සංචාරක ඇෆ්ගනිස්තාන කණ්ඩායම හා ශ්‍රී ලංකා කණ්ඩායම අතර පැවැත්වෙන ටෙස්ට් තරගයේ සඳහා 16 දෙනෙකුගේ යුතුය නිල ශ්‍රී ලංකා ටෙස්ට් සංචිතය නම් කර තිබෙනවා. නව තීරණ කමිටුව පත්වීමෙන් පසු ශ්‍රී ලංකා ටෙස්ට් කණ්ඩායමේ නායකත්වය දනංජය සිල්වා වෙත පවරා තිබෙනවා. ඒ අනුව මෙම තරගයේ නව නායකයා යටතේ ක්‍රීඩා කරන පළමු ටෙස්ට් තරගයයි. උපනායකයා ලෙසින් කුසල් මෙන්ඩිස් පත් කර තිබෙනවා. මෙම සංචිතයට අධ්‍යක්ෂින් බහුල ක්‍රීඩකයන් වන දිමුත් කරුණාරත්න ඇන්ජලෝ මැතුස් සමගින් දිනේෂ් චන්දිමාල්ද ඇතුළත් වී සිටිනවා. එමෙන්ම සංචිතයට අන්තර් සමාජ ක්‍රිකට් පිටියේ දස්කම් පෑ ලැහිරු උදාර කැඳවා තිබීම විශේෂත්වයක්. නිසන් මදුස්ක සදිර සමර වික්‍රම කමුදු මෙන්ඩිස් යන ක්‍රීඩකයන්ද ශ්‍රී ලංකා සංචිතයට ඇතුළත්. කෙසේ වෙතත් පැතුම් නිස්සංක තවමත් ශ්‍රී ලංකා ටෙස් සංචිතයට නම් කර නැහැ. දඟපන්දු යවන්නන් ලෙසින් ප්‍රභාජ් ජයසූරිය සහ රමේෂ් මෙන්ඩිස් පමණක් සංචිතයට ඇතුළත් වද්දී වේගපන්දු යවන්නන් ලෙසින් කසුන් රාජිත විශ්ව ප්‍රනාන්දු, අසිත ප්‍රනාන්දු, චාමික ගුණසේකර, මිලන් රත්නායක සංචිතයට ඇතුළත්. මේ අනුව සංචිතය සඳහා මෙතෙක් දෙස්වරන් දිනානුමැති කඩුලු රකින පිතිකරුවෙකු වන ලැහිරු උදාර දකුණත් වේගපන්දු යවන ක්‍රීඩකයන් වන චාමික ගුණසේකර සමගින් මිලන් රත්නායකද ඇතුළත් වී සිටිනවා. දෙරට අතර පළමු සහ එකම ටෙස්ට් තරගයේ පෙබරවාරි මාස 2වනදා සිට 6වනදා දක්වා කොළඹ SSA ක්‍රීඩාංගණයේදී පැවැත්වෙනවා. අනතුරුව ශ්‍රී ලංකාව සහ ඇෆ්ගනිස්තානය අතර තරග තුනකින් යුතු එක්දින තරගාවලිය මහනුවර පල්ලකෙලේ ක්‍රීඩාංගණයේදී පෙබරවාරි 9 11 සහ 14 යන දිනවලදී පැවැත්වීමට නියමිතයි. 2020 තරගාවලියේ පෙබරවාරි 17 19 සහ 21 යන දිනවලදී දඹුල්ල ක්‍රීඩාංගණයේදී පැවැත්වීමට නියමිතයි. මේ අනුව ක්‍රීඩා අමාත්‍යවරයාගේ අනුමැතිය ලැබී ඇති ශ්‍රී ලංකා සංචිතය වන්නේ දනංජය දසිල්වා, කුසල් මෙන්ඩිස්, දිමුත් කරුණාරත්න, ඇන්ජලෝ මැතුස්, දිනේෂ් චන්දිමල් සදීර සමර වික්‍රම, නිසන් මදුස්ක, කමිදු මෙන්ඩිස්, ලහිරු උදාර ප්‍රභාජ් ජයසූරිය, අසිත ප්‍රනාන්දු, කසුන් රාජිත විශ්ව ප්‍රනාන්දු, රමේෂ් මෙන්ඩිස්, චාමික ගුණසේකර සහ මිලන් රත්නායක යන ක්‍රීඩකයන්. මේ අතර ශ්‍රී ලංකා තරග සංචාරය ආරම්භ කරමින් ඇෆ්ගනිස්තාන ටෙස්ට් සංචිතයේ ක්‍රීඩකයන් ඊයේ දිනේදී ශ්‍රී ලංකාවට පැමිණියා. හස්මතුල්ලා සහිද්ගේ නායකත්වයේ යුතු ඇෆ්ගනිස්තාන ටෙස්ට් සංචිතයට ක්‍රීඩකයන් 16 දෙනෙකු ඇතුළත්. අලුත් දෙන දෙස්විදෙස් ක්‍රිකට් පිටියේ අලුත්ම ක්‍රිකට් තොරතුරු දැන ගැනීමට නම් ක්‍රිකට් ලෝකයා YouTube නාලිකාව subscribe කර බෙල් සලකුණ click කරන්න.